අයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා සියලු දෙනාම අද අපි බලමු රූසෝන් YouTube channel එක හරහා මේල් මර්ජ් එක කරන්නේ කොහොමද කියලා. අපි කලින් මේල් මර්ජ් එක කරන හැටි කියලා දුන්නා. ඒ කියන්නේ Word file එක අපිට අවශ්‍ය කරන address ටික සේරම type කරලා තමයි අපි මේල් මර්ජ් කරන හැටි ඉගෙන ගත්තේ කලින් වීඩියෝ එකේ. අද අපි බලමු Excel file එකේ තියෙන address ටිකක් පාවිච්චි කරලා කොහොමද මේල් මර්ජ් කරන්න කියලා. ඒ කියන්නේ Word file එකේ අමුතුවෙන් address type කරන්නේ නැතුව වෙනත් තැනක එහෙම නැත්නම් මම උදාහරණයක් විදිහට ගත්තේ Excel file එකේ තියෙන අපේ නම් list එකක් කොහොමද Word file එකට ගෙනල්ලා mail merge එකක් කරන්න කියලා. හොඳයි උදාහරණයක් විදිහට බලමු. මාගාව තියෙන මෙතන මේ address කියලා Excel file එකක් මම ඒක open කරනවා. ඔයාලට පේනවා මෙතන තියෙන first name, last name, address 1, address 2, city කියලා. මේකෙදි මම නම් 1 2 3 4 නම් හතරක් ටයිප් කරලා තියෙනවා. ඒගොල්ලෝ ඇඩ්‍රස් හතරක් ටයිප් කරලා තියෙනවා. මෙන්න මේ තියෙන ඇඩ්‍රස් ටික පාවිච්චි කරලා අපි බලමු කොහොමද Word file එකක තියෙන ලියුමක් අපි හදාගන්නේ කියලා. හරි. මම මේක සේව් කරලා තියෙන ඇඩ්‍රස් කියනවා. මේ ඇඩ්‍රස් Excel කියනවා. මම මේක ක්ලෝස් කරනවා. ඒකල මම Word file එක ඕපන් කරනවා. හරි. මේ Word file එක මම settings හදා ගන්නවා. layout එක size එක A4 විදියට හදා ගන්නවා. margins මම දැන්ට හදන්න යන්නේ නැහැ. මම මේක ලියුමක් ටයිප් කරනවා. annual staff meeting. මම මේ annual staff meeting එකක් තියෙනවා කියලා තමයි අපේ ඉන්න staff අර කලින් කියපු address වලට දැනුම් දෙන්න යන්නේ. මම පොඩි ලියුමක් ටයිප් කරන මේ වගේ. හරි මම මේ විදිහට ලියුමක් ටයිප් කරගෙන මට ඕන මෙන්න මේ උඩට ඒ කියන්නේ මෙන්න මෙතෙන්ට මට ඕන කරන අර Excel sheet එකේ තිබ්බ address ටික ගන්න. මේකද අපි කෙලින්ම යනවා mailing වලට select recipient කියන එක ක්ලික් කරලා මම use an existing list කියන එක ගන්නවා. මොකද මම Excel file එක මේක ටයිප් කරලා තියෙන නිසා. හරි එතකොට මට මෙතනින් මම D එක සේව් කරලා තියෙන බලමු මෙන්න මේ address කියන ෆයිල් එකේ තමයි මම ඒක Excel ෆයිල් එකේ තියෙන මම ඒක සිලෙක්ට් කරලා ඕපන් කරනවා. එතකොට මේ වින්ඩෝ එකේ sheet 1 කියලා ඩොලර් මාක් එකක් කරලා ඒ address තියෙන Excel ෆයිල් එක සිලෙක්ට් කරනවා. මම ඒක okay කියලා ක්ලික් කරනවා. ඊට පස්සේ මම කෙලින්ම යනවා insert merge field කියලා එකට. කියන්නේ mailing එකේම තියෙන insert merge field එකට ගිහින් first name last name address. ඒ කියන්නේ මම මේ Excel sheet එකේ type කරපු first name එක last name එක address 1 address 2 city කියන සේරම මෙන්න මේ list mail insert merge field එකට ඇවිල්ලා තිනවා. මම first name එක දෙනවා. ඊට පස්සේ space එකක් තියලා last name එක දෙනවා. ඊට පස්සේ enter කරලා ඊට පල්ලෙහාන් address 1 ආයෙත් enter කරලා ඊට පල්ලෙහාන් address 2 ඊට පස්සේ enter කරලා city. මෙන්න මේ විදිහට මම මගේ address block එක හදාගන්නවා. මෙන්න මේ ටිකට අපි කියනවා address block එක කියලා. හොඳයි අපි දැන් බලමු අපේ අර Excel file එකේ තිබ්බ address ටික මේකට ඇවිල්ලාද කියලා. මේකට මම preview result කියන එක ක්ලික් කරනවා. ඔන්න එතන පේනවා කමල් පෙරේරා නම්බර 156 main street candy කියන address එක ඇවිල්ලා තියෙනවා. ඒකට මම අර Excel sheet එක type කරපු පළවෙනි address එක මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. හොඳයි අපි mail merge එක ඉවර කරන්න අපි finish merge edit individual field කියලා දාලා okay දෙනවා. ඒතර ඔයාලට පේනවා මෙතන මෙන්න මේ පල්ලෙහා pages 4ක් ඇවිල්ලා තිනවා කමල් පෙරේරා තිනුල් මෙන්න මේ විදිහට Excel sheet එකේ තිබ්බ address ටික අපිට Word එකට ඇවිල්ලා mail merge එකක් විදිහට
හදා ගැනීමේ හැකියාව මේ විදිහට අපිට කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි වෙන කොහේ හරි තියෙන විශේෂයෙන්ම Excel ෆයිල් එකේ තියෙන ඇඩ්‍රස් ටික කොහොමද මේල් මර්ජ් හරහා ලියුමකට ඉන්සර්ට් කරගන්න කියන එක මේ වීඩියෝ එකකින් කතා කරා. ඊගොඩ අපි තව වීඩියෝ එකකින් හම්බෙමු කොහොමද access database එකක තියෙන ඇඩ්‍රස් ටික Word ෆයිල් එකකට ගෙනල්ලා ඒක කොහොමද මේල් මර්ජ් කරන්න කියන එක අපි ඊගා වීඩියෝ එකෙන් බලමු. එහෙනම් ඊගා වීඩියෝ එක හම්බ වෙනතුරු ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.